අද අපි ඔයාලට රියසෙවෙන ගෙනල්ලා තියෙන්නේ Mercedes C180 Cabriolet කියන කාර් එක. ඉතින් මේක අයිති වෙන්නේ Mercedes කියන 205 කියලා ජෙනරේෂන් එකට. ඒ කියන්නේ මේ C class එක අපේ 4th generation එකේ C180 Cabriolet කාර් එක තමයි අපි අද ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේ කාර් ගැන කතා කරද්දි මේක ටෙක්නිෂියන් කාර් එකක්. මොකද මේක Cabriolet version එක කියන්නේ මේක convertible version එක. ඉතින් ඊට අමතරව body size කීපයක් බලා ගන්න පුළුවන් මේ කාර් එකේ මීට අමතරව. ඉතින් මේකේ sedan version එක බලා ගන්න පුළුවන්. මේකේ long wheel base sedan version එක බලා ගන්න පුළුවන්. මේකේ cabriolet version එක අද ගෙනල්ලා තියෙන version එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ station wagon version එකක් බලා ගන්න පුළුවන්. සහ coupe version එකකුත් මේ කාර් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් body styles එන කාර් එකක් තමයි මේ C class එක කියන්නේ. ඉතින් මේකේ විශේෂත්වය තමයි තව විශේෂත්වය තමයි මේක Mercedes ලගේ පළවෙනි කියන්නේ Mercedes ලගේ MRA platform එකේ හදපු පළවෙනි කාර් එක තමයි මේ 4th generation C class එක කියන්නේ. ඉතින් මේ කාර් ගැන කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මුලින්ම අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ අපිට අද මේ වාහනේ ලබා දුන්නට Verdi Autos ආයතනයට. ඉතින් ඒක තියෙන්නේ Mount Lavinia වල. අපි පල්ල විස්තර දාලා තියෙනවා. ඔයාලා වාහනයක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් එයාලගේ pages check කරලා බලන්න. එයාලා contact කරගන්න. ඉතින් එයාට ස්තුතිවන්ත වෙන ගම අපි අද අපි review එකට යමු. මේ ඔබේ වාහන සිනිස් සැබෑ කරන ලංකාවේ එකම සෙවන රිය සෙවන සමගි මම චානු. ඉතින් මේකේ එන්ජින් එක පැත්තට මේක එකේ ඇවිල්ලා තියෙන්නේ 1.6 ලීටර් ඉන්ලයින් 4 සිලින්ඩර් ටර්බෝ චාර්ජ් පෙට්‍රල් එන්ජින් එකක්. ඉතින් ඔයාලට පේනවා මේ අපි හුඩ් එක ඕපන් කරාම මේක හයිඩ්‍රොලික්ස් වලින්ම ඕපන්ලා තියෙනවා. ඉතින් අපි නෝමල් කාර්ස් වගේ සම් මේක දාගෙන උස්සන්නවත් කරන්න ඕනේ නැහැ. පොඩ්ඩක් ලොක් එක අයින් කරපු ගමන් ඔටෝමැටිකලි මේ හුඩ් එක ඕපන් වෙනවා. ඉතින් මේ එන්ජින් එකේ පවර් එක ගැන කතා කරොත් උඩරම 154ක හෝස් පවර් ගන්න නිපදවන RPM එක 5300 දී. ඉතින් ඒ වගේම උඩරම නිව්ටන් මීටර්ස් 250ක ටෝක් එකක් නිපදවන RPM එක 1250 4004. ඉතින් අර පොඩි RPM රේන්ජ් එක මේකේ මැක්සිමම් පවර් අවුට්පුට් එක ලබා දෙන ඉතින් තමයි මේ කාර් එක නිර්මාණය කරලා තියෙන්නේ. විශේෂයෙන්ම ටර්බෝ චාර්ජ් නිසා යාලට ඒක ඩිසයින් කරන්න හරි ලේසි. ඉතින් මේකේ ට්‍රාන්ස්මිෂන් එක ගැන කතා කරොත් මේකේ ඇවිල්ලා තියෙන 9G Tronic කියන 9 speed automatic transmission තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඊට අමතරව මේකේ mild hybrid system එකකුත් අඩංගු වෙනවා මේ කාර් එකේ ටිකක් වැඩි දුරටත් fuel economy එක වැඩි කරන්න. ඉතින් මේකේ fuel tank ගැන කතා කරොත් ලීටර් 41 fuel tank එකක් තියෙනවා. ඉතින් මේක ආසන්න වශයෙන් ලීටර් කිලෝමීටර් 14ක් 15ක් විතර කරන කාර් එකක්. ඉතින් හොඳ fuel consumption එකක් තියෙනවා. නමුත් එළවන විදිහ අනුව තමයි ටිකක් කාර් එක බරයි. ඒක නිසා ලොකු fuel economy එකක් බලාපොරොත්තු වෙන්නත් බෑ. ඉතින් ඕක තමයි මේකේ එන්ජින් එක ගැන කියන්න තියෙන්නේ. අපි එහෙනම් මේකේ එක්ස්ට්‍රා එක පැත්තට කතා කරන්න පටන් ගමු. ඉතින් මේකේ එක්ස්ට්‍රා පැත්තට මේක එක අපිට බලා ගන්න පුළුවන්. මෙතන Mercedes badge එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතන ලොකුවට තව Mercedes badge එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ඇතුලේ සැඟවුණු sensors තියෙනවා. ඉතින් මේ කාර් එක AMG line කාර් එකක්. ඒ කියන්නේ AMG style එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක luxury line එකකුත් වෙනවා. ඉතින් ඒක පොඩ්ඩක් මීට වඩා වෙනස්. මේ මෙච්චර low නෑ bumpers එහෙම. ඉතින් මේකේ ඉස්සරහින් පටන් ගත්තා අපි lights වලින් පටන් ගමු. ඉතින් මේකේ Mercedes ලටම ආවේනික LED high performance lights තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක මාර powerful LED light එකක් මේක. ඒ වගේම auto dimming options වගේ හැමදේම මේ වාහනේ අඩංගුයි. අපිට ලස්සන DRL එකක් ගිහිලා තියෙනවා මේ C class එකේ. ඉතින් ඒ වගේම ආට අනිත් lights බලා ගන්නවා signal lights එහෙම මේ වගේ lights කීපයකින් සමන්විතයි. ඉතින් ඇත්තටම ලස්සන look එකක් මේ කාර් එක ලබා දෙනවා එකෙන්. ඉතින් ඊට අමතරව අපිට බලා ගන්න පුළුවන් sensors මේ කාර් එක හැමතැනම sensors බලා ගන්න පුළුවන්. Mercedes cars අපි දන්නවා ගොඩක් වෙලාවට options වලින් ඉදිරියෙන්ම ඉන්න සමාගමක් තමයි Mercedes කියන්නේ. Mercedes සමාගම හදන cars options අතින් ගොඩක් ඉදිරියෙන්ම ඉන්න අනිත් cars වලට වඩා ගොඩක් වෙලාවට ඒ කියන්නේ එයාලගේ පොඩිම trim වුණත් අනිත් සාමාන්‍ය cars වල luxury trims වලට වඩා options අතින් වැඩි. ඉතින් බලා ගන්න පුළුවන් sensors මෙතන sensors ඇවිල්ලා තියෙනවා. වගේ මෙතන ඉස්සරහා අපේ front sensors ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක අර AMG line එකේ ඉඳන් මේ වගේ ලස්සන sporty bump එකක් තමයි ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ. යට බලා ගන්න පුළුවන් chrome finish එකක් තියෙනවා. ඉතින්
මේක ඩැමේජ් වෙන්න තියෙන chance එක පොඩ්ඩක් වැඩි. මොකද මේ කායක සාපේක්ෂව අනිත් කාස් වලට පොඩ්ඩක් පහතයි. ඉතින් පොඩ්ඩක් අර බම්ස් වලින් අරමින් ඇති ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ. මේක ඩැමේජ් වුණොත් මේව රිපෙයාර් කරන්න යන ගාන ගොඩාක් වැඩි අනිත් වාහන වල සාපේක්ෂව. ලේසියම පුළුවන් පොඩි ස්ටික් එකක් වගේ අර ට්‍රාන්ස්ෆර් ස්ටිකර්ස් වගේ තියෙනවා අලව ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ආෆ්ටර් මාකට්. ඉතින් වගේ මේකේ වෙන්ස් බලා ගන්න පුළුවන්. මෙතන වෙන්ස් ඇවිල්ලා තියෙනවා දෙපැත්තේ සහ මැද සහ මේ යට බලා ගන්න පුළුවන්. එන්ජින් එකේ වෙන්ස් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වගේ ලස්සන AMG ග්‍රිල් එකක් තමයි ඉස්සරහ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් AMG කාසල් AMG ලයින් කාසල් සහ AMG කාසල්ටම ආවේනික ග්‍රිල් එකක් තමයි මෙතනින් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ කාර් එකේ. ඉතින් ඊටින් එහාට ගියාම අපිට බලා ගන්න පුළුවන් අපි ටයර්ස් පැත්තට ආවොත් මේකේ ඇවිල්ලා තියෙන්නේ මේකටම ආවේනික 19 inch alloys තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ගොඩක් ලොකු ටයර් එකක්. ඉතින් ඇතුලින් ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ බ්‍රේක්ස් ඉතින් මේක ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ වෙන්ටිලේටර් ඩිස්ක් බ්‍රේක්ස් පිටස්සට ඇවිල්ලා තියෙන්නේ සොලිඩ් ඩිස්ක් බ්‍රේක්ස්. හොඳ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් තියෙනවා මේ කාර්යගේ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක අතාරොත් මිලිමීටර් 89ක ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් තියෙනවා මේ කාර්යගේ. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ අනිත් කාර්ස් වල සාපේක්ෂව ටිකක් පහතයි. ඉතින් පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕනේ මේ කාර්යක මේ දාදී ලංකාවේ පාරවල වුණත් පොඩි බම්ස් වලින් එහෙම යද්දි පොඩ්ඩක් පරිස්සමෙන් දාන්න ඕනේ. මොකද පොඩි හරි හීරීමක්ලා රිපෙයාර් එකක් ආවොත් පොඩි ගාණක් නෙවෙයි රිපෙයාර් කොස්ට් එක වෙන්නේ. ඉතින් පිටිපස්සටම බලා ගන්න පුළුවන් මේ වගේ අර ඉස්සරහින් එන බොඩි ලයින් එක මුළු කායක පුරාටම ගිහින් තිනවා. ඉතින් මේ කායකේ ගොඩක්ම බලා ගන්න පුළුවන් ඉන්නේ බ්ලැක් සහ ක්‍රෝම් ට්‍රිම් එකක් තමයි. ඉතින් මේ වගේ වින්කර් මිරර් ඔප්ෂන් එකක් අපිට ඇවිල්ලා තියෙනවා. ඉතින් අපේ ඩෝ හැන්ඩල්ස් පවා ක්‍රෝම් ෆිනිෂ් එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙතනින් පටන් ගත්තම් පොඩි සිල්වර් කලර් මේක නම් ප්ලාස්ටික් ෆිනිෂ් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඒක පිටිපස්ස පුරාවටම යනවා බලා ගන්න පුළුවන් මේ කායකේ. ඉතින් මේ කන්වර්ටබල්ස් වල ගොඩක් බලා ගන්න පිලර්ස් කන්වර්ටබල්ස් වල ගොඩක් බලා ගන්න පුළුවන් පිලර්ස් ඩෝස් තියෙන කන්වර්ටබල්ස් වල ඔප්ෂන් එකක් තමයි මේ අපි ඩොර ඇරපු ගමන් මේකේ ෂටර් එක පොඩ්ඩක් පහත යනවා. ඉතින් ඔයාලත් ළඟටවත් පොඩ්ඩක් බලා ගන්න පුළුවන් වෙයි මේක ආයේ අපි දැන් මම දැන් මේ දොර ඇරපු ගමන් පේනවා ෂටර් එක පොඩ්ඩක් පල්ලෙහාට යනවා අර ප්‍රෙෂර් එක අඩු වෙන. ඉතින් මේක වහද්දිත් එහෙමම තමයි අපි කායක වැහුවට පස්සේ ෂටර් එක ඔටෝමැටික් උඩට ගිහිල්ලා මේ කායක සීල් වෙනවා. ඉතින් මේකේ පිටිපස්සේ දොරවල් එන්නේ නැහැ. ඉතින් මේක අර කැබ්රියලේ වර්ෂන් එක සහ කූපේ වර්ෂන්ස් වල පිටිපස්සේ දොරවල් එන්නේ නැහැ. 2 door versions තමයි බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ දොරවල් ගොඩක් දිගයි. කියන්නේ සාමාන්‍ය සිඩාන් කාර් එකට වඩා ගොඩක් මේ දොරවල් දිගයි. ඉතින් මෙතනින් පොඩි වීදුරුවක් ඇවිල්ලා තියෙනවා. පිටිපස්සෙන් පැසෙන්ජර්ස් ඉතින් මේකත් පල්ලෙට දා ගන්න පුළුවන් අවශ්‍ය නම්. ඉතින් පස්සටම බලා ගන්න පුළුවන් අපේ ෆියුල් ටැංක් එක. ඉතින් මම ඉස්සෙල්ලා කෝගේ ලීටර් 41ක ෆියුල් ටැංක් එකක් තමයි තියෙන්නේ. මීටරට පොඩ්ඩක් වැඩි වුණා නම් හොඳයි කියලා හිතනවා මේ කාර්යකට. මොකද මේකේ ෆියුල් කන්සම්ප්ෂන් එකයි ඔක්කොමත් එක බලනකොට චුට්ටක් වැඩි වුණා නම් හොඳයි කියලා හිතනවා. ඉතින් ඔයාලා මේක සයිඩ් එක ගැන කියන්න තියෙන්නේ අපි යම් මේකේ පිටිපස්සට. ඉතින් මේකේ ඔන්න පිටිපස්සට අපිට මෙතන සයිඩ් එකෙම පටන් ගන්න පුළුවන්. මේකේ ඇවිල්ලා තියෙනවා මේ වගේ යා වෙන්ට් එකක්. මේක යා වෙන්ට් එකක් නෙමෙයි මේක ඩිසයින් ෆීචර් එකක්. ඉතින් අර විදියටම ඇවිල්ලා තියෙනවා. නමුත් මේකේ AMG කාර්ස් වල මේවා වර්කින් වෙන්ස් තමයි එන්නේ. ඉතින් මේකේ සයිඩ් එකෙන් පටන් ගත්තම අපිට සෙන්සර්ස් බලා ගන්න පුළුවන්. මෙතන සහ මේ බම්ප් එක පුරාවට මේ සෙන්සර්ස් ගිහිල්ලා තියෙනවා. ඉතින් මේකේ ලයිට් ගැන කතා කරද්දි ටේල් ගේට් එකට කොටසක් සෙට් වෙලා අනිත් ලයිට් එක කායකට සෙට් වෙලා තමයි තියෙන්නේ. ඉතින් මේකේ ස්පොයිල් එකක් ආවේ නැති වුණාට ස්පොයිල් එකක් වගේ මෙතනින් අර මේ වින්ඩ් එක ඩිෆ්ලෙක්ටර් නිසා මේකත් ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් ඊට අමතරව අපිට බලා ගන්න පුළුවන් මෙතන බ්‍රේක් ලයිට් එක මේකගේ ඇවිල්ලා තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය දන්න කට්ටිය දන්නවා මේ ෆීචර් එක ගැන නොදන්න කට්ටිය අපි අලුතෙන් කියන්නේ. ඉතින් මේකේ බලා ගන්න පුළුවන් රිවර්ස් කැමරා එකක් කොහෙවත් බලන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මේ රිවර්ස් කැමරා එක ඇත්තටම මෙන්න මේ ලෝගෝ එක ඇතුලේ තියෙන්නේ. අපි රිවර්ස් එකට කායක දැම්මම මේ ලෝගෝ එලිට ඇවිල්ලා රිවර්ස් කැමරා එක එළියට එනවා. ඉතින් එහෙම තමයි මේක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් එතන පොඩි මෙකැනිකල් ෆීචර් එකක් තියෙනවා. ඉතින් හොඳයි. මොකද පිටිපස්සට ඇත්තටම ලස්සන ක්ලීන් ලුක් එකකින් එනවා. ඒ වගේම අවශ්‍ය වෙලාවට විතරක් කැමරා එක එළියට එන එක ඇත්තටම හොඳ දෙයක්. ඉතින් ඒකේ නරක පැත්ත තමයි තවත් කැඩෙන්න පුළුවන් කම්පෝනන්ට් එක. මොකද මෙතනත් කැඩි කැමරා එක හයි වෙලාම තියෙනට වඩා ඒක මෙකැනිකල් පාර්ට් එකක් ඉඳලා මං කියන්නේ කැඩෙනවා කියලා නෙවෙයි. ඒ කියන්නේ අර ෆීචර්ස් වැඩි වෙන්න මේ කායගේ බ්‍රේක් වෙන තියෙන දේවල් වැඩි කියලා තමයි කියන්නේ සාමාන්‍යයෙන්. ඉතින් ඒක ඕනම කායයකට පොදුයි. ඕනම ලක්ෂරි කායයකට. ඉතින් පල්ලටම බලා ගන්න පුළුවන් මේ වගේ ලස්සන බම්ප් එක රවුන්ඩ් ඩිසයින් නැත්නම් මේ බම්ප් එක ඇවිල්ලා තියෙන. ඉතින් ඒ වගේ අපිට පල්ලය බලා ගන්න පුළුවන් මේ වගේ රියර් ඩිෆියුස් එකකුත් ඇවිල්ලා තියෙනවා මේ කායකටම ඔරිජිනලි ෆිටඩ්. ඉතින් ඒ වගේම ඩුවල් එක්සෝස් ඇවිල්ලා තියෙන්නේ. මේකේ සමහර කාර්ස් වල C class versions වල අපිට බලා ගන්න පුළුවන් ඩුවල් එක්සෝස් මේ වගේ ටිප්ස් තිබ්බට ඇත්තටම එක පැත්තක විතරයි එක්සෝස් තියෙන්නේ. නමුත් මේ කායක ඩුවල් එක්සෝස්. නමුත් මේවා නෙවෙයි ඇත්තටම එක්සෝස් ටිප්ස් මීට වඩා ගොඩක් ඇතුලෙන් තියෙන්නේ. ඉතින් ඒකෙන් ලස්සන ලුක් එකක් මේ කායකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේ මේ වගේ ඩිෆ්ලෙක්ටර්ස් බලා ගන්න පුළුවන් පිටිපස්සේ. ඉතින් මේකේ බූට් එක පැත්තට ගිහිල්ලා බැලුවොත් අපිට අපි කී එකෙන් බූට් එක ඕපන් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මගේ ලේසියම බූට් එක ඕපන් වෙනවා. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි අනිත් කාර්ස් එක බලනකොට ඔයාලට පේනවා මේකේ ස්පේස් එක සෑහෙන අඩුයි. මේකේ බූට් ස්පේස් එක සෑහෙන අඩුයි. ඒකට හේතුව අපි ඉඩ කායකට දීලා තියෙනවා අපේ රූෆ් එක. අපි රූෆ් එක ඕපන් කරද්දි ඒක යන තැනට තමයි මේ ස්පේස් එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් ගොඩක් පොඩි ස්පේස් එකක් තමයි සාපේක්ෂව අනිත් සිඩාන් කාර්ස් වලට මේක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපිට අපේ සීට් ඉස්සරහට නමා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මොනවා හරි දිග දෙයක් දාගෙන යන්න ඕන නම් අපිට අපේ
ගෝල්ෆ් ක්ලබ්ස් වගේ මොන හරි දෙයක් දාගෙන යන්න ඕන නම් මේක අස්සර දාගෙන යන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතන මේ පැත්තේ අපිට පොඩි ස්ටෝරේජ් කම්පාර්ට්මන්ට් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේම අපේ එහා පැත්තේ සහ මේ පැත්තේ ටෙදරින් පොයින්ට්ස් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ කායකේ කොම්ප්‍රොමයිසස් දෙකක් තියෙනවා. ඒ කියන්නේ මෙහෙම පොඩ්ඩක් කැප කරලා තියෙනවා මේකේ මේ කන්වර්ටබල් ඩිසයින් එක නිසා. ඉතින් ඕවා තමයි මේකේ බූට් එක ගැන කියන්න තියෙන්නේ. මේ බූට් ලිප් එක ගුණ ගොඩාක් උසයි. ඉතින් මොනවත් බර දෙයක් අර මේ දාන්න කරන්න ලොකු දෙයක් දාන්න ඉඩ කොහොමත් නැහැ. ඉතින් බර දෙයක් වගේ ගන්න ඕන නම් අපිට උස්සලම තමයි ගන්න වෙන්නේ. ඉතින් ඒ පොඩි ප්‍රශ්න තියෙනවා. ඉතින් මම මේ කන්වර්ටබල් එකක්නේ. ඉතින් මං හිතන්නේ කන්වර්ටබල් ගන්න කෙනෙක් ඕක ගැන හිතනවා කියලා. ඉතින් ඕවා තමයි මේකේ එක්ස්ට්‍රීක් ගැන කියන්න තියෙන්නේ. අපි මේක ඉන්ටීරියර් කරලා බලමු. ඒකේ තියෙන ෆීචර්ස් මොනවද කියලා. ඉතින් මේ C ක්ලාස් එකේ ඉන්ටීරියර් පැත්තට ආවම මේක ඉන්ටීරියර් ගත්තම ඕවරෝල් ඉන්ටීරියර් එක හරියම ලක්ෂරියස් ඉන්ටීරියර් එකක් තියෙන. ඉතින් මේක කොහෙවත් ප්ලාස්ටික් කෑලි බලා ගන්න හම්බෙන්නේ නැහැ. හැමතැනම ලෙදර් නැත්නම් සොෆ්ට් ටච් මැටීරියල්ස් තමයි තියෙන්නේ. ඉතින් මේ කායක පුරාටම ලෙදර් ෆිනිෂ් එකක් තමයි බලා ගන්න පුළුවන්. ඉතින් ඒක කොච්චර ප්‍රීමියම් ලුක් එකක් මේ කායකට අවිලා තියනවාද කිව්වොත් මේක අපි කායක නැග්ගම හිතෙන්නේ නැහැ මේක Mercedes වල පල්ලෙහා ලෙවල් එක තියෙන කායකක්. කියන්නේ මෙයාලගේ අනිත් ක්ලාස් එක කම්පෙයාර් කරලා බලන්න. මං කියන්නේ C ක්ලාස් එක පල්ලෙහා ලෙවල් එක තියෙනවා කියලා නෙවෙයි. ඉතින් S ක්ලාස් E ක්ලාස් වගේ එක බලද්දි මේක ටිකක් ඊට වඩා පොඩ්ඩක් පල්ලෙහා ලෙවල් එකේ තියෙන කාස් වලට වඩා ඉතින් එහෙම කියලා හිතෙන්නේ නැහැ නැග්ගම. ෆුල් ලක්ෂරියස් කාර් එකක්. කියන්නේ ෆුල් සයිස් සිඩාන් එකක් වගේම තමයි මට නම් දැනෙන්නේ. කියන්නේ මෙච්චර මේ ස්පේස් එකක් තියෙනවා මේකේ. ඉතින් ස්පේස් ගැන කතා කරද්දි හොඳ ඉඩක් තියෙනවා ඩ්‍රයිවර් උනොත් දැන් මේ තියෙන පොසිෂන් එකේ හොඳ කම්ෆර්ටබලි අපිට ඕන ගමනක් යන්න පුළුවන්. ඉතින් හොඳ හෙඩ් රූම් එකක් උනත් තියෙනවා මේක කන්වර්ටබල් එකක් උනාට. ඒ කියන්නේ මේක අර කූපේ ස්ටයිල් එකට නිෂ්පාදනය කරලා තිබුණා. ඉතින් අපි දකුණු පැත්තෙන් පටන් ගමු. අපිට ලොක් අන්ලොක් කරන සෙන්ටර් ලොකින් ඔප්ෂන්ස් මෙතන ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේම අපිට අපේ ෂටර්ස් හතරටම ඔටෝ ඔප්ෂන් එක තියෙනවා. ඉතින් මෙතනින් අපිට ඒක කන්ට්‍රෝල් ගන්න පුළුවන්. ඉතින් මේ බටන්ස් උනත් අර ප්ලාස්ටික් බටන්ස් නෙවෙයි මේවට ඇවිල්ලා තියෙන්නේ. හරිය මෙටල් බටන්ස් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් හරිම ලක්ෂරියස් ප්‍රීමියම් ෆීලිං එකක් තියෙනවා. ඉතින් ඒවා නිසා ඒ වගේම අපිට 8 way adjustable electric seats ඇවිල්ලා තියෙනවා. මෙමරි ඔප්ෂන්ස් තුනක් එක්ක. ඒ කියන්නේ අපිට පුළුවන් අපේ පොසිෂන් එකට මේ සීට් එක හදලා ඒ කියන්නේ මේ මේවල් පේනවා මේක ඉස්සරහට එනවා. ඒ වගේ හෙඩ් රෙස්ට් එක අපිට හදා ගන්න පුළුවන්. අපේ හයිට් එක ඉස්සරහට පස්සට කරලා මේක හදා ගන්න පුළුවන්. මෙහෙම කරලා මට මේක සේව් කරන්න පුළුවන් මේ මෙමරි සීට්ස් තුනෙන් එකකට. ඒ කියන්නේ මම ඊළඟ පාර දැන් කවුරු හරි මේක නැගලා එයාට ඕන විදිහේ සීට් එක හදාගත්තට පස්සේ ඊට පස්සේ මම නැග්ගට පස්සේ මට පුළුවන් අර මගේ මෙමරි ඔප්ෂන් එක පුළුවන් ඒ සීටින් පොසිෂන් කරන්න. සීටින් විතරක් නෙවෙයි මේකේ ස්ටියරින් වීල් එක පවා ඉලෙක්ට්‍රොනිකලි ඇඩ්ජස්ටබල් ස්ටියරින් වීල් එකක් තමයි තියෙන්නේ. ඉතින් අපි ස්ටියරින් වීල් එකත් අපි ඇඩ්ජස්ට් කරාට පස්සේ ඒකත් ඒ පොසිෂන් එකටම එනවා මේ මෙමරි සීට් ෆන්ක්ෂන් එකෙන්. එහෙම නැත්නම් අපිට මැනුවල් මෝඩ් එක ඔබලා අපිට අවශ්‍ය විදිහට හදා ගන්න පුළුවන් කිසිම මෙමරි ෆන්ක්ෂන් එකක් පාවිච්චි කරන්නේ නැතුව. ඉතින් මේකේ ඩිජිටල් මේ අපේ කන්සෝල් එක පැත්තට ආවම අපේ ගේජ් ක්ලාස් එකට ආවම මෙතනින් බලා ගන්න පුළුවන් අපිට ඇනලොග් ගේජස් දෙකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපේ ස්පීඩෝමීටර් සහ RPM ගේජ් එක ඇනලොග් ඇවිල්ලා තියෙනවා. මේක තමයි මම ආසම ලේඅවුට් එක ෆුල්ලි ඩිජිටල් එනවට වඩා මේ කන්වෙන්ෂනල් ඇනලොග් ගේජස් දෙන එක හරියම ලස්සනයි කාස් වලට. සමහර ඉතින් හයි පර්ෆෝමන්ස් කාස් වලට ඩිජිටල් ස්ක්‍රීන් එකක් එන එක සාධාරණයි. මොකද ඒ ගේජස් ඒ කාර් එකේ යන RPM චේන්ජස් එක එයාලට يعني කරගෙන අමාරුයි. ඉතින් අපිට අපේ ටෙම්පරේචර් ගේජ් එක සහ ෆියුල් ගේජ් එක ඩිජිටලි ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒකත් මේ වගේ බලා ගන්න පුළුවන් යටින්. ඉතින් අපිට අනිත් හැමදේම කන්ට්‍රෝල් කරන මැද ස්ක්‍රීන් එකක් ඇවිල්ලා තියෙනවා මෙතන. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට අවශ්‍ය හැමදේම අපිට අවශ්‍ය හැම ඉන්ෆර්මේෂන් එක ට්‍රිප් ඩීටේල්ස්, නැවිගේෂන්, රේඩියෝ, අපිට නැවිගේෂන් ඕන නම් මැප් එක පුරා දා ගන්න පුළුවන්. මීඩියා, ටෙලිෆෝන් මේ හැමදේම අපිට මෙතනින් කන්ට්‍රෝල් කරගන්න හැකියාව තියෙනවා. වාහන සෙටින්ග්ස් වලට යන්න පුළුවන්, සෙටින්ග්ස් වෙනස් කරන්න පුළුවන්, ඇසිස්ටන්ට් වෙනස් කරන්න පුළුවන්, ලයිට්ස්, ඉන්ස්ට්‍රුමන්ට් ක්ලාස් වල බලා ගන්න පුළුවන්. ගොඩක් දේවල් මේකේ තියෙනවා. ඉතින් මම එකින් එකට යන්නේ නැහැ. මොකද ඒ වුණොත් අපිට මුළු රිවිව් එකේම මේක තමයි කතා කර ඉන්න වෙන්නේ. මොකද එච්චර ඔප්ෂන්ස් මේක ආයේ තියෙනවා. ඉතින් ඒ වගේ අපේ ගියර් ඔප්ෂන්ස් ඒ වගේ ඔක්කොම මෙතනින් බලා ගන්න පුළුවන්. අපේ ගියර් ලීව් එක එන්නේ. ඔයාලා බලන්න පුළුවන් කොහොම ගියර් ලීව් එක නෑ. Mercedes වල ගොඩක් වෙලාට ගියර් ලීව් එක එන්නේ අපේ ස්ටියරින් වීල් දෙපැත්තේ. ඉතින් මෙතනින් බලා ගන්න පුළුවන් අපේ ගියර් ලීව් එක. මේකත් ටිකක් වෙනස් විදිහට තමයි නිර්මාණයලා තියෙන්නේ. ඉතින් අපිට රිවර්ස්, නියුට්‍රල්, ඩ්‍රයිව් අපිට මේ විදිහට කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඉතින් අපිට පාකින් යන්න ඕන නම් මේ පාකින් බටන් එක ගිහුවම මේක පාකින් ගියර් එකට වැටෙනවා. ඉතින් අපේ හෙඩ්ලයිට් සහ අපේ වයිපර් කන්ට්‍රෝල්ස් මෙතන වම් පැත්තෙන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක මේ ස්ටියරින් වීල් එක ගැන කතා කරොත් මේක මල්ටි ෆන්ක්ෂන් ස්ටියරින් වීල් එකක්. ඉතින් අපිට අපේ ෆෝන් එක කනෙක්ට් කරලා ඒක ආන්සර් කරන ඒවා අපේ ස්පීච් රෙකග්නිෂන් ඔප්ෂන් එකක් තියෙනවා මේකේ. ඉතින් අපිට වාහනට කියන්න පුළුවන් මේ දේවල් කන්ට්‍රෝල් ඉතින් ඒ ඔප්ෂන් එක තියෙනවා. ඉතින් ඒ වගේම අපි සවුන්ඩ් එක අඩු වැඩි කරන ඔප්ෂන් එකක් මෙතන ඇවිල්ලා තියෙනවා. වොලියුම් එක අඩු වැඩි කරන්න පුළුවන්.
කායගේ settings instrument cluster එකේ තියෙන අනිත් දේවල් control කරන්න පුළුවන් අපිට වම් පැත්තේ මෙතන මේ buttons වලින්. ඉතින් ඒ වගේ මේකේ pedal shifters ඇවිල්ලා තියෙනවා. ඉතින් අපිට manually gears මාරු කරගන්න පුළුවන්. මම ඉස්සර කිව්වා වගේ 9G tronic transmission තමයි මේකට ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ 9 speed gearbox එකක් තියෙන්නේ. ඉතින් අපිට අවශ්‍ය විදිහට අපිට performance ඕන නම් fun එකක් ගන්න ඕන නම් අපිට අවශ්‍ය ගියරකට මාරු කරගැනීමේ හැකියාව තියෙනවා මේ pedal shifters වලින්. ඉතින් ඊට අමතරව මේකේ එන cruise control, radar cruise control, active cruise control කියන්නේ අපිට cruise control එක දාන්න පුළුවන් ඉස්සරහා වාහනේත් එක්ක ඒ ස්පීඩ් එකට තියාගෙන යන. කියන්නේ ඉස්සරහා වාහනේ ස්පීඩ් කරොත් අපි ස්පීඩ් කරනවා, එයා ස්ලෝ කරොත් අපි ස්ලෝ කරනවා. ඉතින් අපිට pedals වලට කකුල තියන්නම ඕනේ අපි active cruise control option එක on කරොත් ඉතින් ඒ හැමදේම control කරන්නේ මෙතනින් ඉස්සරහා වාහනේත් එක්ක තියෙන gap එක, cruise control speed එක මේ හැමදේම control කරන option එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් එතනින් වම් පැතරාම අපිට බලා ගන්න පුළුවන් ලොකු AC vents තුනක් ඇවිල්ලා තියෙනවා. ඉතින් හොඳට මේ කායක කූල් කරන AC system එකක් මේ කායක තියෙනවා. මේකේ dual zone AC climate control system එකක් තියෙන්නේ. ඒ කියන්නේ passengers අවශ්‍ය විදිහට එයාගේ fan speed එක, එයාගේ temperature control කරන්න පුළුවන්. එයාට අවශ්‍ය විදිහට driver අවශ්‍ය විදිහට එයාට control කරන්න පුළුවන් එයාගේ temperature සහ speed එක. ඉතින් ඒ වගේම මේකේ menu එක control කරන button එක මෙතනින් ඇවිල්ලා තියෙනවා. අපිට බලා ගන්න පුළුවන් මේ button එකේ ගිහම අපිට අවශ්‍ය විදිහට අපේ temperature එක සහ distribution මේ හැමදේම අපිට අවශ්‍ය විදිහට හදාගන්න පුළුවන්. ඉතින් flow එක, ionization මේ හැමදේම මේ කායකේ හදාගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් එතනින් පල්ලෙහාට අපිට බලා ගන්න පුළුවන් මේ වගේ CD insert කරන option එක තියෙනවා. ඒ වගේම luxury clock එකක් ඇවිල්ලා තියෙනවා. ගොඩක් luxury වාහන වල බලා ගන්න පුළුවන් තමයි මේ clock එක. මේ වගේ analog clock එකක්. කියන්නේ මේ වාහනේ ටිකක් අනිත් වාහන වල luxury වාහනයක් කියන එක. ඉතින් ඒ වගේම navigation, radio, media control කරන buttons මෙතනින් ඇවිල්ලා තියෙනවා. telephone එක, vehicle control සහ hazard lights මෙතනින් ඇවිල්ලා තියෙනවා. ඉතින් එතනින් පල්ලට මේ වගේ ස්ටෝරේජ් ස්පේස් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ස්ටෝරේජ් ස්පේස් එක ඇතුලේ අපිට 12 volt outlet එකක් සහ තව පොඩි ස්පේස් එකක් තියෙනවා. ඒ වගේම cup holders දෙකකුත් ඇවිල්ලා තියෙනවා. ඔයාට අවශ්‍ය cup එකක් දාගෙන යන්න ඕන නම් ඉතින් මේවා පාවිච්චි කරන්න පුළුවන්. මම නම් කියන්නේ එපා. පොඩ්ඩක් අර ඇලුනොත් එහෙම නේද? ඉතින් එතනින් පස්සට අපිට බලා ගන්න පුළුවන් අපේ infotainment screen එක control කරන buttons ඇවිල්ලා තියෙනවා. ඉතින් buttons අපිට විදි දෙකකට මේක control කරන්න පුළුවන්. අපිට මෙතන තියෙන මේ wheel එකේ control කරන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම මෙතන පොඩි touch pad එකක් තියෙනවා. ඒකිනුත් අපිට menus වලින් එහෙට මෙහෙට යන්න පුළුවන්. ඉතින් ඒකේ menus එක කතා කරද්දී අපිට තියෙනවා navigation, radio, media, phone, vehicle වගේ දේවල්. ඉතින් vehicle එකට ගියාම අපිට බලා ගන්න පුළුවන් මේ vehicle එකේ තියෙන සියලුම options අපිට ඉතින් control කරන්න හැකියාව තියෙනවා. vehicle settings, dynamic select, consumption, operator manual සහ මේ හැමදේම මෙතනින් control කරගන්න හැකියාව තියෙනවා. ඉතින් vehicle settings වගේ දේවල් වලට ගියාම අපිට බලා ගන්න පුළුවන් අනිත් adjustments ඒ වගේම mirror folding options, lighting, locator lighting වගේ මේ හැමදේම control කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේ automatic locking මේකේ තියෙන options ගැන මම ඉස්සෙල්ලා කිව්වා වගේ කතා කරන්න ගියොත් අපිට කතා කර ඉන්න වෙන්නේ. ඉතින් ambient color එක වෙනස් කරන්න ඕන අපිට මෙතනින් ambient colors වෙනස් කරන්න පුළුවන්. ඒ කියන්නේ අතුරු interior මේක යනවා ලස්සන lighting color එකක්. ඒවා වෙනස් කර ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මෙතනින් අපිට drive mode select එකක් මෙතනින් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන මේ තියෙන්නේ මේ button එකේ අපිට toggle කරලා අපේ drive mode එක select කරන්න පුළුවන්. ඉතින් මම මෙතන මේක ඔබත් ඔයාලට පේනවා ඇති. මෙතනට આવොත් මෙතනත් ඒක පෙන්නනවා අපි මොන එකේද ඉන්නේ කියලා. දැන් මේකේ තියෙනවා individual, sport plus, sport, comfort සහ eco කියලා අපිට options පහක් ඇවිල්ලා තියෙනවා. ඉතින් individual එක අපිට කැමති විදිහට අපිට customize කරගන්න පුළුවන්. adjust කරගන්න පුළුවන් අපේ comfort එක, ඒ වගේම throttle input එක මේ හැමදේම අපිට adjust කරගන්න පුළුවන්. නමුත් අපි sport plus වගේ යද්දි ඒක preset එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ හැමදේම maximum performance ගන්න පුළුවන් විදිහට තමයි කායක වැඩ කරන්නේ. ඉතින් ඊට අමතරව තව sports කියලා එකක් තියෙනවා, comfort කියලා තියෙනවා, eco කියලා තියෙනවා. ඉතින් eco වගේ යද්දි ගොඩක් වෙලාවට මේක පුළුවන් තරම් බලන්නේ මේක economical විදිහට වැඩ කරන්න. ඒ කියන්නේ කායකේ mild hybrid system එකත් එක්ක තමයි වැඩ කරන්නේ ගොඩක් වෙලාවට. ඉතින් පුළුවන් තරම් economical කරන එක තමයි ඒකෙන් කරන්නේ. ඉතින් comfort දැම්ම අපි suspension හැමදේම soft වෙලා හරිම සැප ගමනක් යන විදිහට කායක adjust වෙනවා. ඉතින් එතනින් පස්සට අපිට බලා ගන්න පුළුවන් අපේ මේක convertible car එකක්. මම හිතලා ගියා මේ cabriolet version එකක් හින්දා අපිට අපේ hood එක, අපේ roof එක open කරගන්න, close කරගන්න options මෙතන ඇවිල්ලා තියෙනවා. ඉතින් ඊට කලින් මම පෙන්නන්නම් මෙතන පොඩි storage area එකක් ඇවිල්ලා තියෙනවා. මේ button එකේ ගිහුවම දෙපැත්තට open වෙනවා. ඒ area එක. ඉතින් ඒ area එකම තමයි අපිට armrest එක විදිහට එන්නේ. ඉතින් අත තියාගෙන ඉන්නවා නම් මෙතනින් කාටවත් ඒක ඕපන් කරගන්න හැකියාවක් නැහැ. දැන් අපි බලමු මේකේ roof එක ඕපන් වෙන්නේ කොහොමද කියලා. ඉතින් අපිට කරන්න තියෙන්නේ මේ බටන් එක උඩට කරලා උබාන් ඉන්නේ. ඒකෙන් තමයි මේ roof එක ඇරෙන්නේ. මම අපි කරලා බලමු මේක කොහොමද වෙන්නේ කියලා. ඉතින් මේකේ මෙකැනිසම්ස් ගොඩක් වැඩ කරනවා. ඒ සාමාන්‍යයෙන් තප්පර 8ක් 10ක් වගේ කාලයක් ගත වෙනවා මේක සම්පූර්ණයෙන්ම මේ roof එක ඕපන් වෙන්න. ඉතින් ඔයාලට පේනවා අන්තිමට ඒක පල්ලට යනවා. ඉතින් දැන් ගියාට පස්සේ අපේ ෂටර්ස් එක පවා උඩට එනවා. දැන් මේක අපි fully roof එක open කරලා තින්න වැඩි වෙලා open කරලා තියන්නේ නැතුයි. මොකද කුරුල්ලෝ අර මිහිඳු තුලා අපි ගහක් යට ඉන්න හින්දා සහ එක එක රොඩු අරම වැටෙනවා.
ඉතින් මම ක්ලෝස් කරනවා බලමු ක්ලෝස් වෙන්නේ කොහොමද කියලා ක්ලෝස් කරන්න තියෙන්නේ අරගේ අනිත් පැත්ත අපිට මේ බටන් එක පල්ලෙහාට බාගෙන ඉන්න තියෙනවා. ඔයාලට පේනවා මේ ෂටර්ස් පොඩ්ඩක් පල්ලෙහාට යනවා පිටිපස්සේ මෙකැනිසම් වැඩ කරනවා ගොඩක් දේවල් පිටිපස්සේ වෙනවා. ඇත්තට මේ රූෆ් එක ඔන් ඔෆ් අරිදි වහද්දි ඉතින් ඔන්න රූෆ් එක ඉස්සරහට වැහුණා ඊට පස්සේ පිටිපස්සේ කෑල්ලත් ඔන්න වැහෙමින් පවතිනවා. ඔන්න දැන් කාර් එක fully sealed. ඉතින් ඔන්න ඔහොම තමයි C class cabriolet එකේ වහලා අරින්නේ වහන්නේ. ඉතින් මේකේ මම ඉස්සර කිව්වා වගේ 8-way adjustable electric seats තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ storage ගැන කතා කරද්දී door bins ඇවිල්ලා තියෙනවා දකුණු පැත්තේ සහ වම් පැත්තේ. ඉතින් මේක පොඩි විශේෂත්වයක් තමයි door bin එකේම යට තමයි මෙතන ඇවිල්ලා තියෙන්නේ අපේ පිටිපස්සේ trunk එක open කරන button එක. ඉතින් storage area ගැන කතා කරද්දී මෙතන අපේ glove compartment එක ඇරියාම මේ වගේ පොඩි ඉඩක් ඇවිල්ලා. ඉතින් ඇත්තටම ඕකේ සාමාන්‍යයෙන් අපි දකින Toyota වාහන Premio වල වුණත් මීටර වල ටිකක් වැඩිපුර ඉඩ තියෙනවා කියලා තමයි මට නම් කියන්න තියෙන්නේ. ඉතින් ඔතන මේකේ ඉස්සර ගැන කියන්න තියෙන්නේ අපි දැන් මේකේ නගලා බලමු පිටිපස්සේ ඉඩ තත්ත්වය කොහොමද කියලා. ඉතින් මේ C class එකේ පිටිපස්සට නගිද්දි අපිට තියෙනවා මෙතන දෙපැත්තම සීට් දෙක ඇවිල්ලා තියෙනවා මේ වගේ පොඩි සිල්වර් කලර් හැන්ඩල් එකක්. ඔතනින් ඉස්සරහින් බලා ගන්න පුළුවන් ওই පැත්තේ. මේක අපි හැන්ඩල් එක ඉස්සරහට කරලා මේ සීට් එක ඉස්සරහට නාපු ගමන් ඔයාලට පේනවා මේක ඉලෙක්ට්‍රොනිකලි කායකේ සීට් එක ඉස්සරහට යනවා. ඒ වගේම මේකේ හෙඩ් රෙස්ට් එකත් පල්ලෙහාට ගිහිල්ලා තමයි මේක ඉස්සරහට යන්නේ. ඒතර අපිට කිසිම අපහසුකින් තොරව පිටිපස්සට නගින්න පුළුවන්. ඔන්න මම පිටිපස්සට නගිනවා දැන්. පිටිපස්සට නගලා බලමු කොහොමද පිටිපස්සට කියලා. ඔන්න නැගකට පස්සේ නම් හොඳ ඉඩක් තියෙනවා කවන්න නැහැ. කිසි කාසයක් නැහැ. ඒක වැහුවට පස්සේ බලමු. සාමාන්‍යයෙන් මම ඉන්න ඩ්‍රයිවිං පොසිෂන් එකට තමයි මම ඉස්සෙල්ලා හැදුවේ සීට් එක. ඉතින් එහෙම බැලුවම ඇත්තටම හොඳ ඉඩක් තියෙනවා. මම හිතුවේ නෑ කැබ්‍රියලේ වර්ෂන් එක මෙච්චර ඉඩක් තියෙයි කියලා. ඉතින් normal C class වලට පොඩ්ඩක් පිටිපස්සේ සීට්ස් පොඩ්ඩක් ඉස්සරහට බරලා තමයි කියන්නේ C class ඉඩානේ ඉඳගද්දි මේට වඩා පොඩ්ඩක් පස්සට හේතුව තමයි අපි ඉන්නේ. නමුත් මේක පොඩ්ඩක් ඉස්සරහටලා තියෙන්නේ. ඉතින් මේක හරිම කම්ෆර්ටබල් ලෙදර් සීට්ස් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඔක්කොම හරිම ප්‍රීමියම් ක්වොලිටි මැටීරියල්ස් තමයි හැමතැනම තියෙන්නේ. ඉතින් පිටිපස්සට AC vents ඇවිල්ලා තියෙනවා මෙතන. මැද දෙකක් දෙපැත්ත යන දෙන්නට. කිසිම ආබාධයකින් තොරව AC ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකත් අපිට කන්ට්‍රෝල් කරගැනීමේ හැකියාව තියෙනවා. පිටිපස්සේ යනට ස්පීකර්ස් මෙතන එනවා දෙපැත්ත දෙකක් එනවා. ඉතින් පිටිපස්සේ ස්පීකර්ස් තියෙනවා. ඉතින් හොඳට ජොලි සින්දුවක් අහගෙන ගමනක් යන්න පුළුවන්. ඉතින් අර සිඩෑන් එකකට වඩා පොඩ්ඩක් පිටිපස්සේ යන කට්ටියට එළිය පේනවා අඩුයි. මොකද පොඩි වින්ඩෝ එකක් තමයි තියෙන්නේ. ඉතින් මේ වින්ඩෝස් ඔක්කොම පල්ලයට දාමේ හැකියාව තියෙනවා අවශ්‍ය නම්. ඉතින් පොඩ්ඩක් විතර අර නිකන් ඇතුළක ඉන්නවා වගේ ෆීලිං එකක් තියෙනවා. ඒ අරෙන්න කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් මැද කෙනෙකුට යන්න මෙතන අවස්ථාවක් නැහැ. මොකද අපිට කප් හෝල්ඩර්ස් දෙකක් ඇවිල්ලා තිනවා සහ මෙතන ලොකු හම්ප් එකක් තියෙනවා මෙතන පිටිපස්සේ. ඉතින් 5 දෙනෙකුට නම් යන්න එච්චර සුදුසු කායයක් නෙවෙයි. 4 දෙනෙකුට හොඳට සැපට යන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මෙතන දෙපැත්තේ අපිට පොඩි ස්ටෝරේජ් ඒරියාස් දෙකක් ඇවිල්ලා තියෙනවා පිටිපස්සේ යන පැසෙන්ජර්ස් දෙන්නට. සහ පොඩි ආම් රෙස්ට් එකක් තියෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන් මේ චූටි ආම් රෙස්ට් එකක්. ටිකක් අත පොඩ්ඩක් මෙහෙම තියාගෙන යන්න පුළුවන්. මහ තතක් නම් තියාගන්න අමාරුයි. මොකද ඒක එච්චර මහත නැහැ. ඇත්තටම හරිම තුනි. ඉතින් ඕක තමයි මේකේ පිටිපස්ස ගැන කියන්න තියෙන්නේ. අපි නම් මේක එක ඩ්‍රයිව් කරලා බලමුනේ. ඉතින් C180 කැබ්‍රියලේ කායක එලවන්න ගත්තම ඔන්න මේකේ හොඳ විසිබිලිටි එකක් තියෙනවා. ඉතින් මේක අර ස්පෝර්ටි කන්වර්ටබල් කායකක් වුණාට මේක ඇත්තටම හොඳ විසිබිලිටි එකක් තියෙනවා. සයිඩ් මිරර්ස් උනත් අපිට හොඳට පේනවා. නමුත් අර ඉතින් කන්වර්ටබල් එකක් නිසා පිටිපස්සේ මිඩල් මිරර් එකේ පිටිපස්සේ තියෙන විසිබිලිටි එක පොඩ්ඩක් ඇත්තටම අඩුයි. ඉතින් මේකේ ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් ගැන කියද්දි මේක මාර කම්ෆර්ටබල් කාර් එකක්. ඉතින් C class Mercedes Benz කියන්නේ කොහොමද කම්ෆර්ට් එකකින් ඉස්සරහින් ඉන්න වාහන දෙන කම්පැනි එකක්. ඉතින් හරිම කම්ෆර්ටබල්. ස්ටියරිං එක උනත් හරිම ඩිරෙක්ට්. ඒ වගේම ස්ටියරිං වීල් එක ගැන කතා කරද්දී මේක මල්ටිපල් ස්ටියරිං වීල් එකක් මට පෙල් චිප්ස් දාලා තියෙනවා. මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඉතින් ලේසියෙන් කාර් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඒ වගේම හොඳට අතර අහු වෙනවා මේකේ මේ ස්ටියරිං වීලේ සයිස් එක ඇත්තරම් ප්‍රමාණවත්. මේක අර AMG ලයින් හින්දා මේක ෆ්ලැට් බොටම් ස්ටියරිං වීල් එකක් තියෙන්නේ. කම්ප්ලීට්ලි රවුන්ඩ් ස්ටියරිං වීල් එකක් නෙවෙයි යට ෆ්ලැට්. ඒකෝට කකුල් දෙකට හොඳ ඉඩක් ඇවිල්ලා තියෙනවා. මෙහෙම අපි සාමාන්‍යයෙන් දුර ගමනක් යද්දී හොඳට කකුල් දෙක අතර ඇති කරලා යන්න පුළුවන්. සීට්ස් ගැන කතා කරද්දී ලෙදර් සීට්ස් ඇවිල්ලා තියෙන්නේ හරිම කම්ෆර්ටබල්. අපි වැඩිය මේ එහෙට මෙහෙට විසි වෙන්නේ නැහැ. කෝණ එකක් ගද්දී වුණත් අපිට කිසිම අපහසුකින් තොරව ඒ කෝණ එක ගන්න පුළුවන්. ඉතින් අපි එක තැන හොඳට තියෙනවා. ඒ වගේම හරි කම්ෆර්ටබල් දුර ගමනක් වුණත් කිසිම අමාරුවකින් තොරව යන්න පුළුවන් සීට්ස් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේවා ඉලෙක්ට්‍රොනිකලි කන්ට්‍රෝල් ඩ්‍රයිවර් සහ පැසෙන්ජර් එක දෙන්නගෙම. ඉතින් මේකේ ටර්නින් සර්කල් එක ගත්තොත් නරකම නැහැ. ඉතින් මේ කායගේ සයිස් එක හැටියට සහ මේ කායගේ හැටියට නරකම නැහැ. හොඳ ටර්නින් රේඩියස් එකක් තියෙනවා. නමුත් පොඩි දැනක එහෙට මෙහෙට ගන්න පොඩ්ඩක් අමාරු වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේක සේෆ්ටි ඔප්ෂන්ස් ගැන කතා කරොත් මේකේ එයාර්බැග්ස් 7ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් සේෆ්ටි අතින් ගොඩක් මිස්සරන් ඉන්න කායක. ඉතින් ඒ වගේම සේෆ්ටි ඔප්ෂන්ස් ගැන කතා කරද්දී අපිට ලේන් ඩිපාචර් වෝනින් තියෙනවා. ඒ කියන්නේ අපි දැන් හයිවේ එක වගේ යනවනම් අපේ ලේන් එක පොඩ්ඩක් එහෙට මෙහෙට යනවා. මේ ස්ටියරිං වීල් එක වයිබ්‍රේට් වෙලා අපිට කියනවා
ඔන්න ඩේන්ජර් එකක්. පරිස්සමෙන් තොර නිින්ද ගියා වගේ වෙලාවකට එහෙම සාමාන්‍ය නිදිමත වෙලාවකට බැරි වෙලාවට ඇස් දෙක පියුණොත් තප්පරේ හරි ඒ වගේ දේවල් ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඒ වගේ මේක ඔටෝ බ්‍රේකින් ඔප්ෂන් එකක් තියෙනවා. අපි දකින මම කායකේ මොඩල් එක මෙන්ෂන් කරන්නේ නැහැ. ගොඩක් මීට වඩා මිලෙන් අඩු කාස් තියෙනවා මේ ඔප්ෂන්ස් එක. නමුත් ඒවා හරියට වැඩ කරන්නේ නැහැ. ගොඩක් වෙලාවට අපි දකිනවා වැරදි විදිහට ඒක වැදිලා ගොඩක් ඇක්සිඩන්ට්ස් වෙනවා. නමුත් මේ කාසල ඒ ප්‍රශ්නේ නැහැ. ඉතින් ඔටෝ බ්‍රේක් ඔප්ෂන් එක තියෙනවා. ඉතින් ඒකත් හරිම ඒ කියන්නේ බැරි වෙලාවත් හදිස්සි අපිට මොනවාරි ආවතුරකදී බ්‍රේක් කරගන්න බැරි වුණොත් කායක විසින්ම කායක නවත්තන එක ඇත්තටම හොඳ ෆීචර් එකක්. ඉතින් ඒ වගේ මේකේ බ්ලයින්ඩ් ස්පොට් මොනිටරින් තියෙනවා. ඒ කියන්නේ මොනවාරි වාහනයක් අපිට ඕවර්ටේක් කරනවා නම් මේ දෙපැත්තේ මිරර්ස් දෙකේ තියෙන ලයිට් එක අපිට පෙන් කියනවා කවුරු ආවේ ඕවර්ටේක් කරනවා නැත්නම් කවුරු ආව ටේල්ගේට් කරනවා පරිස්සමෙන් දෙපැත්තට කපද්දි එයා ඔයාගේ සයිඩ් එකේ ඉන්න පුළුවන් කියලා. ඉතින් මේ වගේ සේෆ්ටි ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා. ඒ කියන්නේ ඉතින් මේ සේෆ්ටි ඔප්ෂන්ස් මත රිලයි වෙන්න කියලා නෙවෙයි. ගොඩක් වෙලාවට අපි අවධානයෙන් යන්න ඕනේ වාහනේ යද්දී අපි ගමන් කරනකොට කොහෙද ලේන් එකට යනවද කවුරු ඕවර්ටේක් කරනවද අපි සයිඩ් එක චෙක් කරන්න ඕනේ හැම වෙලේම. ඉතින් ඒක අපිටත් වගකීමක්. ඉතින් බැරි වෙලාවත් හදිස්සි අවස්ථාවක අපිට ඒ වගේ දෙයක් මග ඇරුණොත් මේ කායක විසින් අපිට ඒ වගේ දේවල් කියනවා. ඉතින් ගොඩක් සේෆ්ටි I think ඉස්සරහින් ඉන්න කායකක් කම්ෆර්ට් එකක් ඉතින් ඉස්සරහින් ඉන්න කායකක් ඒ වගේ ඔප්ෂන් I think කතා කරලා ඉන්නේ අපි දැන් කතා කරපු ඔප්ෂන්ස් එක බලනකොට ඔප්ෂන් I think පිරිච්ච වාහනයක් මේක. ඉතින් ඕවා තමයි මේකේ ඩ්‍රයිවිං ගැන කියන්න තියෙන්නේ. ඉතින් ඕවා තමයි Mercedes-Benz C180 Cabriolet කායක් ගැන කියන්න තියෙන්නේ. ඉතින් මේ වගේ වාහනයක් අරන් අපි ලබන සතියේ හම්බ වෙන බලාපොරොත්තු වෙන ගිහිල්ලා එන්න මේ ඔබේ වාහන සිනහ සැබෑ කරලා ලංකාවේ එකම සියන් රියසෙවන සමගින් මම චාන්දු.